मैं भी अभी खता कर यानी डीप लर्निंग वाला कन्वोल्यूशनल न्यूरल नेटवर्क कहना इतनी ये आटते अभी बेसिक देवल की पे में खता कर ला तीनों मैं भी इतनी ये आटते कन्वोल्यूशन लेयर्स गैन खता कराने अभी मैं कन्वोल्यूशन ले के यदि अभी तो पाविच कराने पड़ा था थोड़ी टेक्निक क्या गया तब अद्यापी मैं वीडियो के यदि खता कराने बलापुर वाले मत कहती अभी खाली वीडियो कभी खता करा कन्वोल्यूशन ऑपरेट है क्या इतनी कन्वोल्यूशन ले के यदि संपूर्ण सिद्ध भी मेदे इवे मत एक पड़ी अवलाक एक अभी पाविच करा पैडिन इतनी पेडिंग के पड़ी टेक्निक पाविच करा एक गेना भी खाली वीडियो के दी खता करा अदा तभी पाविच कराने तवात पड़ी टेक्निक के का मेक अभी हाँ स्ट्राइड किएला अभी बलूंगा मोका मेक किएला वाला मे भी बल का पुलवा यदोर अभी ताम वेडकर मे कन्वोल्यूशन लेके मुखद बेन्नी किएला यदोर सरल अभी दंडवा मेक मे विधि कन्वोल्यूशन ऑपरेट का तमाइ पाविच वेन्नी सरल मैथमेटिकल ऑपरेट का ඉතින් ඔයාලා දන්න ඕනේ මෙන්න මේ වගේ දෙයක් නේ මෙතනදී වෙන්නේ මුලින්ම අපි මේ ෆිල්ටර් සයිස් එකට අනුව මේ කර්නල් සයිස් එකට අනුව මේකේ රීජන් එකක් හදා ගන්නවා මේ ඉමේජ් එකේ මේ තියෙන අපේ ඉමේජ් එක. ඒතරේ එකේ මුලින්ම වම් පැත්තේ ඉහළ කෙළවරේ මෙන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන් කර්නල් සයිස් එකට අනුව. ආ එතකොට එතනදී කන්වොලුෂන් ඔපරේටර් එක හරහා අපිට මෙන්න මේ වගේ වැලියු එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ අතරම කන්වොලුෂන් ඔපරේටර් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මොකද අපි කලින් වීඩියෝ දෙකේදී ඒ ගැන සම්පූර්ණයෙන්ම කතා කරා. හරි. ඊළඟට අපි මොකද්ද කරන්නේ? ඊළඟට අපි දකුණු පැත්තට 1 පික්සල් එකක් යනවා මෙන්න මේ ඉමේජ් එකේ. මෙන්න මේ විදිහට. හරි. 1 පික්සල් එකක් ඒ විදිහට ගමන් කරලා අපිට පුළුවන් මෙන්න මෙතනට අදාළ වැලියු එක ගන්න. मे अभी सिलेक्ट कर रीजन सह कर्नल पाविच कर कर्नल्यूशन ऑपरेट हरह इध मिथन दी अभी कथाकरा मेन मेक शिफ्ट प्रमाण मेन मेक वाला देख मुलिम मेन मे वस्ताव दिबे इट पास एक पिक्सल दुनिया गिया मेन मेक अभी हादुनवा स्ट्राइड एकाइड एकाला हादुनवा इतना सरल मोयता स्ट्राइड दिखाईना पिक्सल दिखाया मिथन स्ट्राइड एक पिक्सल एकाटर गिगे वंपैदा दुन पे अरे ईलंग वस्ताव कोहम दे तव पिक्सल वंपैदी दुन पे आना मेन मे भी दिएड अरे यदो वमी दुन गल बराई दैंगाइड एकाकने पाविचकरानी ए हिंदम तमाइ इहल पहालटा मेन मे भी एक पिक्सल वाला मत कहती मुलिंग हिटी मेतन दैंग मेन मे भी एक पिक्सल गिया इहल पहालट दैंग आपहु कलिंग दिएट वमी दुन पिक्सल गाने आना मेन मे भी तमाइ मेक संपूर्ण बेड कर लिट पुलुअंगे मेन मे वे रिजल्ट मैट्रिक्स गंड हर इतने कथा कर स्ट्राइड एका वस्तव गए दंग वाल पड़ी ऐडिया एति दंग स्ट्राइड दिखाकोद बेडकराने आप स्ट्राइड दिखाकर मे भी दीड मे भी दीरा स्ट्राइड दिखाकील है दिन्वा हाँ मुली मेहन अभी पटांगम खाली विधि हेट में पंपे इहल के लिए इतना मेन मे विधि हेट मे रीजन पावित कर लगे मेन मे कर्णल पावित कर लिट कर्णल्यूशन ऑपरेट हर धातु वैल्यू का गंड पुलवा हाँ दैंग अभी दकुन पेत्र एक पिक्सल लेकिन मगोद मेतन स्ट्राइड दिखाई हाँ है ना पिक्सल दिखा क्या नोने मेन मे विधि हेट मुलिंग अभी हिटी मेन मेतन दैंग अभी मेन मे विधि पिक्सल दिखा यहाँ पेत्र दैंग वाले मे विधि बला पुलवा हाँ दैंग इतना वमी दकुन गिहल इवराई इट वस इहल पहालट यादित अभी पिक्सल दिखा क्या पहालट मेन मे विधि हेट वाला मत कहती मुलिंग अभी हिटी मेतन इट वस पिक्सल दिखा के पारम पहालट गिया එහෙම ගියේ ස්ට්‍රයිඩ් එක දෙකක් හින්දා. හරි මෙන්න මේ විදියට වැලියුස් හතරක් එතකොට අපිට ගන්න පුළුවන්. කලින් වලට මතක ඇති වැලියුස් 9ක් ආව ඔක්කොම දැන් 4යි ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් අපිට මෙන්න මේ ස්ට්‍රයිඩ් එක දෙක උන අවස්ථාවට අදාළව මේ වගේ අවුට්පුට් එකක් තමයි ලැබෙන්නේ. දැන් වලට තේරෙනවා ඇති අපේ අවුට්පුට් රිසල්ට් එකේ ෂේප් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා ස්ට්‍රයිඩ් එක වෙනස් වීමත් එක්ක. වලට මතක ඇති කලින් අපි එක එක ක්‍රම එක එක සමීකරණ පාවිච්චි කරා ඒකේ ෂේප් එක තීරණය කරන්න දැන් අපිට ඒක වෙනස් කරන්න සිද්ධ වෙනවා. अभी मेवे शेप पोड बेलवे वाला मे विधि बलागण पुलवा मुलिम पहे पहे मैट्रिक्स आगे इमेज विधि हेट इट वस कर्णल विधि तुणे तुणे मैट्रिक्स आगतीब दैंग रिजल्ट विधि हेट देखे देखे मैट्रिक्स कवीलती हर अभी सरलो गण पुलवा अभी इनपुट इमेज एन बै एन की मत मैं कर्णल फील्ट एफ बै एफ की दैंग अभी औटपुट रिजल्ट गण पुलवा मेन मेक हर वाला मे विधि बलागण पुलवा एन प्लस देखाई पीरीन एफ बेदीम एस धन एक मेन मे विधि हेटापीट गण पुलवा मेकि डिमेंशन गाण योट आप दवा एन की अन्न मुखाद अपे आरंभ की इमेज के वैल्यू एवं मत मई पी की अन्न मुखाद पी की अन्न अभी मिथन दिखाने पेडीन इधर वाला मत कहती अभी खाली वीडियो के दिखाता करें पेडीन के ना मे पेडीन सैज तम अभी पी विधि गाने मिथन दी अतन पेडीन सैज बिंदु आई अभी मिथन दी पेडीन एड करे मेकट हाँ इट वे एफ के लगाने अभी फील्ड टेकट अदाल शेप
ඒක තමයි අපි F කියලා ගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා බෙදීම S කියලා තියෙනවා. ඇත්තම S කියලා අපි ගන්නෙ ස්ට්‍රයිඩ් එක. ස්ට්‍රයිඩ් එක. ඉතින් ඒක ගැන තමයි අපි මේ කතා කරගෙන යන්නේ. හරි. ඊට පස්සේ අපිට පුළුවන් +1 කියලා දෙන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි අපි මේකේ ඩිමෙන්ෂන් එක කැල්කියුලේට් කරන්නේ. අපි බලමු එක මේ උදාහරණයට අදාළව. එතකොට මෙතනදී පැඩින් එක බිඳුවයි. P කියලා අපි ගන්නවා එක බිඳුවයි. ස්ට්‍රයිඩ් එක 2යි. ඔයාලට මතක ඇති කලින් අපි ගත්තේ ස්ට්‍රයිඩ් එක 1යි කියලා. දැන් මෙන්න මේ උදාහරණෙදී අපි ගත්තේ ස්ට්‍රයිඩ් එක 2යි කියලා. හරි. දැන් අපි N වෙනුවට දාමු 5. ඒ වගේම තමයි P වෙනුවට දාමු බිඳුව. ඒ වගේම තමයි F වෙනුවට දාන්න පුළුවන් අපිට 3 කියන එක. එතකොට ඒ වගේම ස්ට්‍රයිඩ් එක වෙනුවට 2 කියන එක දාන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට කැල්කියුලේට් කරාට පස්සේ අපිට ගන්න පුළුවන් මෙන්න මේකේ ෂේප් එක. මෙන්න මේකේ ඩිමෙන්ෂන් ගාන 2/2 කියලා. හරි. එන්නේ මේ විදිහට තමයි ස්ට්‍රයිඩ් එක වෙනස් වෙද්දී අපි output result එකේ dimension ගන්න calculate කරන්නේ මෙන්න මේක හරහා මෙන්න මේ equation එක හරහා. හැබැයි මේක මේකට ගන්නට වැඩ කරාට මේ පොඩි අවුලකුත් තියෙනවා. අපි පොඩ්ඩක් බලමු තව උදාහරණයක්. එතකොට මෙතන අපි input image එක විදිහට ගත්තේ 5x5 31ක්. අපි පොඩ්ඩක් මේක වැඩි කරමු. අපි 6x6 එකක් ගමු. දැන් කලින් විදිහට මාපහු අපි යමු. එතකොට මෙතනත් padding බිඳුවයි ඒ වගේම තමයි stride එක දෙකක් කියලා දාලා තියෙනවා. එතකොට pixel දෙක ගන්න මාරු වෙන්නේ. එතකොට අපි මුලින්ම මේකට අදාළව resultant matrix එකේ shape එක පොඩ්ඩක් බලමු. මෙන්න මේ විදිහට අපිට එක ගන්න පුළුවන් නේ. ඔයාලට මතක ඇති අපි කලින් පාවිච්චි කරපු සමීකරණේ ඒක පාවිච්චි කරලා අපිට ගන්න පුළුවන් ඒක. N වෙනුවට දැන් 6 කියන එක දාන්නේ. ඊට පස්සේ P වෙනුවට බිඳුව කියන එක දාන්නේ. ඊට පස්සේ F වෙනුවට 3 කියන එක දාන්නේ. ඒ වගේම තමයි stride එක වෙනුවට 2 කියන එක දාන්න පුළුවන්. එතකොට මෙතන මේකෙන් පස්සේ අපිට ගන්න පුළුවන් 2.5 2.5 කියලා මේකේ ඩිමෙන්ෂන් ගන්න. හැබැයි අපි හැම වෙලාවෙම මෙතනදී ගන්නෙ ෆ්ලෝ වැලියු එක. එහෙම නැත්නම් පහළ සංඛ්‍යාව. මෙතන 2.8 ගුණ කිරීම 2.8 තිබ්බත් අපි ගන්නෙ 2/2 කියලා. හරි. ඒ හින්දා තමයි මෙතන 2/2 කියලා අරන් තියෙන්නේ. එතකොට අපි දන්නවා මේකේ රිසල්ටඩ් මැට්‍රික්ස් එක 2/2 මැට්‍රික්ස් එකක් එන්නේ මෙන්න මේ විදිහට. හරි. දැන් එහෙනම් අපි බලමු මෙන්න මේ ෆිල්ට් එකට අනුව මේක කන්වොලූෂන් ඔපරේටර් එක පාවිච්චි කරාට පස්සේ අපිට කොහොම රිසල්ට් එකක් දෙන්නේ කියලා. අපි පටන් ගමු එහෙනම් වම් පැත්තේ ඉහළ කෙළවරෙන් මෙන්න මේ විදිහට. මෙතනට එනවා 13යි කියලා. ඊට පස්සේ ස්ට්‍රයිඩ් එක දෙකක් හින්දා අපි පික්සල් දෙකක් යනවා දකුණු පැත්තට මෙන්න මේ විදිහට. ඒ අවස්ථාවට අදාළව ඍණ 7ක් කියලා ඇවිල්ලා තියෙනවා. අපි ආපහු යමු පික්සල් දෙකක් දකුණු පැත්තට. දැන් ඔයාලට පේනවා අපි පික්සල් දෙකක් දකුණු පැත්තට ගියොත් එහෙම අපිට ඉමේජ් එකෙන් එළියට පයින්ද සිද්ධ වෙනවා. හරි. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී මෙන්න මේ ටික අපි ඉග්නෝ කරලා දානවා. ඒ ටික අපි ගණන් ගන්නේ නැහැ. හරි. එතකොට එතනදී කිසිම දෙයක් වෙන්නේ නැහැ. හරි. දැන් අපි එහෙනම් ඊළඟ අවස්ථාවට යමු. එතකොට දැන් අපි ඉහළින්දන් පහළට පික්සල් දෙකක් යනවා මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ආපහු දකුණට පික්සල් දෙකක් යනවා. ආපහු දකුණට පික්සල් දෙකක් යන්නේ නැහැ. මොකද හේතුව වැඩක් නැහැ. අපිට මේ ඉමේජ් එකෙන් එළියට පයින්න සිද්ධ වෙනවා එහෙම නෝද. ඊට පස්සේ අපි ආපහු පහළට පික්සල් දෙකක් ගියොත් එහෙම ඒත් ඔයාලට පේනවා ඉමේජ් එකෙන් එළියට පැනලා තියෙනවා අපේ රීජන් එක. ඒ හින්දා අපි මෙන්න මේ කොටස් ටිකත් ඉග්නෝ කරලා දානවා. ඒ ටිකත් අපි අයින් කරලා දානවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ රිසල්ටඩ් මැට්‍රික්ස් එක එන්නේ. ඒතකොට ඔයා දැක්කා අර සමහර පික්සල්ස් එහෙම අපිට මිස් වෙනවා. ඒ වගේ කිසිම ප්‍රයෝජනයක් අපිට ලැබෙන්නේ නැහැ අවුට්පුට් රිසල්ට් එකට. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ස්ට්‍රයිඩ් පාවිච්චි කරන්නේ. ඒතකොට ස්ට්‍රයිඩ් වලදී අපි සරලවම කරේ අර ෂිෆ්ට් වෙන පික්සල් ගාන තීරණය කරපු එක. එතකොට අපි නෝමල් පාවිච්චි කරන්නේ ස්ට්‍රයිඩ් එක එක විදිහට. හැබැයි ස්ට්‍රයිඩ් එක දෙකක් විදිහට අපි හැඳින්නොත් එහෙම අපි පික්සල් දෙක ගානේ තමයි වමේ ඉඳන් දකුණට ඒ වගේම ඉහළින්දන් පහළට ගමන් කරන්නේ. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කන්වොලියුෂන් ලේයකට අදාළව පැඩින් ගැන. මේ වීඩියෝ එකේදී කතා කරා කන්වොලියුෂන් ලේයකට අදාළව ස්ට්‍රයිඩ් ගැන. ඉතින් මේක අපි හඳුන්වනවා ස්ට්‍රයිඩඩ් කන්වොලියුෂන් කියලා. ඉතින් අපි මේ වීඩියෝ කීපේ හරහාම කතා කරේ මේ වෙද්දි කන්වොලියුෂන් ලේයක් ගැන. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපිට පුළුවන් මේ කන්වොලියුෂන් න්‍යූරල් නෙට්වර්ක් එක අපිට හම්බෙන ඊළඟ ලේයක ගැන කතා කරන්න. ඒ තමයි පූලිං ලේයක. ඉතින් කන්වොලියුෂන් ලේයක ඊට පස්සේ පූලිං ලේයක මෙන්න මේ දෙක ගැන තමයි අපිට ප්‍රධානවම මේ කන්වොලියුෂන් න්‍යූරල් නෙට්වර්ක්ස් වලදී වැඩිපුර කතා කරන්න තියෙන්නේ අපි අර කලින් කතා කරපු න්‍යූරල් නෙට්වර්ක්ස් වලට අමතරව. හරි. ඉතින් මේ ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඒ ගැන කතා කරමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.